ආයුබෝවන්. අද අපිත් එක්ක කතා කරන්න එකතු වෙන්නේ ශ්‍රී ලංකාවේ අංක එකේ මෘදුකාංග සමාගමක් වන Suntech Information Systems Private Limited ආයතනයෙහි අධ්‍යක්ෂක රනිදු රණතුංග මහතා. ආයුබෝවන් මිස්ටර් රනිදු. ආයුබෝවන්. මිස්ටර් රනිදු, අපිට කියන්න පුළුවන්ද මේ Suntech Information Systems Private Limited ආයතනය ගැන පුංචි හැඳින්වීමක්? Suntech Information System Private Limited කියන්නේ ශ්‍රී ලංකන් based software company එකක්. අපි mainly focus කරන්නේ business වල day to day operation simplify කරන්න. ඒකෙදි අපි digital solution එකක් ලබා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට මිස්ටර් රනිදු, කොයි කාලෙදද වගේද මිස්ටර් රනිදු IT industry එකට ජොයින් වෙන්නේ? ඔව් මලීෂා, අපි 2009 තමයි IT industry එකට එන්නේ. දැනට අවුරුදු 16ක් අපි සම්පූර්ණ කරලා තියෙනවා. මිස්ටර් රනිදු, මං අහනවා මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. මිස්ටර් රනිදුට IT industry එකට එන්න හිතුනේ ඇයි සහ මිස්ටර් රනිදුගේ ටාගට් එක උනේ මොකද්ද? අපි දැක්ක ලොකු ප්‍රශ්නයක් තමයි ගොඩක් කම්පැනිස් යූස් කරන්නේ outdated solution. එතනදී අපි අපේ මේන් ටාගට් එක වුණේ practical and long term solution එකක් ලබා දෙන්න තමයි. එතකොට මිස්ටර් රනිදු, මං මෙහෙම ඇහුවොත් මිස්ටර් රනිදු කලින් කිව්වා මිස්ටර් රනිදුගේ ආයතනය මගින් බිස්නසස් වලට practical and long term solutions ලබා දෙනවා කියලා. ඉතින් මං අහනවා ක්ලයන්ට් බේස් එකට දෙන සර්විසස් මොනවද කියලා? ඔව් මලීෂා, අපි මේ දවස්වල අපි web development, software development, mobile application development ඊට අමතරව අපි මේ දවස්වල වෙබ්සයිට් එකක් ලොන්ච් කරලා තියෙනවා topvacancy.lk කියලා. ඒකෙදි පුළුවන් ජොබ් හොයන අයන්ට ඒ සයිට් එකට එන්න, ඒ වගේම ජොබ් පබ්ලිෂ් කරන්න කම්පැනිස් වලට ඒ හරහා පුළුවන් පහසුවෙන්ම ජොබ් එකක් හොයාගන්න සහ ජොබ් එකක් පබ්ලිෂ් කරන්න. එතකොට මේ වෙනකොටත් Suntech Information Systems Private Limited ආයතනය මගින් මාකට් එකට ලොන්ච් කරලා තියෙන මේන් ප්‍රොඩක්ට්ස් මොනවද කියලා අහුවොත්? අපි Suntech Information System Private Limited වලින් දැනට හඳුන්වලා දීලා තියෙනවා attendance and payroll system, billing system, institute management system, freight forwarding management system, accounting system, ඒ වගේ cloud based යන software solution ගොඩක් අපි දැනට හඳුන්වලා දීලා තියෙනවා. ඒත් එක්කම මේ දවස්වල අපි අලුතෙන්ම කරන වෙබ්සයිට් එක මං ඉස්සෙල්ලා කිව්වා වගේ topvacancy.lk website එකත් මේ දවස්වල අපි ලොන්ච් කරලා තියෙනවා. එහෙමනම් අපි මේ Suntech Information Systems Private Limited ආයතනයත් එක්ක එකතු වෙලා ඉන්න ක්ලයන්ට් බේස් එක ගැන පොඩි අයිඩියා එකක් දෙමු නේද? අපිත් එක්ක දැනටමත් 100කට වැඩි ක්ලයන්ට්ස් එකතු වෙලා ඉන්නවා. එතනදී ස්මෝල්, මීඩියම්, ඒ වගේම ලාර්ජ් ස්කේල් එකේ උදාහරණයක් විදිහට ගත්තොත් බැරිස්ටා, රිච්ලුක්, ප්‍රසර් ටෙක්ස්ටයිල් වගේ ආයතනත් අපිත් එක්ක එකතු වෙලා වැඩ කරනවා දැනට. මේ වෙනකොටත් මාකට් එකේ සොෆ්ට්වෙයාර් කම්පැනිස් රාශියක් තියෙනවා. ඒ අතරින් ක්ලයන්ට්ස්ලා ඇයි Suntech Information Systems Private Limited ආයතනයම තෝරා ගන්න ඕනේ කියලා කිව්වොත් මිස්ටර් රනිදු මොකද කියන්නේ? ඔව් මනීෂා, අපි හැමතිස්සෙම බලන්නේ long term technology partner කෙනෙක් විදිහට කස්ටමර්ට quality product එකක් දෙන්න. ඒ වගේම after service එක, good after service එකක් ලබා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අවසාන වශයෙන් මිස්ටර් රනිදු මේ බලාගෙන ඉන්න අයට කියන්න පුළුවන්ද මේ Suntech Information Systems Private Limited ආයතනයේ future plans මොන වගේද කියලා? ඔව්, අපේ මේන් ප්ලෑන් එක තමයි දැනට අපි ලෝකල් මාකට් එක තමයි ගොඩක් වෙලාවට වැඩ කරන්නේ. ඒක අපි බලාපොරොත්තු වෙනවා ඉන්ටර්නැෂනල් මාකට් එකට අපේ ප්‍රොඩක්ට් එක හඳුන්වලා දෙන්න. මම හැමෝටම ආරාධනා කරනවා අපේ ප්‍රොඩක්ට් එක්ක සම්බන්ධ වෙන්න කියලා. එහෙනම් මිස්ටර් රනිදු, අපි මේ බලාගෙන ඉන්න අයට කියමු නේද Suntech Information Systems Private Limited ආයතනය කන්ටැක්ට් කරගන්න පුළුවන් කොහොමද කියලා? ඔව් මනීෂා, අපිව සම්බන්ධ කරගන්න පුළුවන් අපේ වෙබ්සයිට් එක හරහා www.suntechsolution.com, නැත්නම් අපේ දුරකථන අංකය හරහා 07 22 36 033.